අද මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කැම්පස් එකක ඉන්නවනම් පට්ටම වැදගත් දෙයක්. ඒක තමයි කොහොමද Autodesk student account එකක් හදාගන්නේ කියලා. මේක කරන්න කලින් කියන්න ඕන ඇත්තටම Autodesk student account එකක් හදාගත්තා කියන්නේ පට්ට chance එකක් තියෙන්නේ. එයාලගේ ලක්ෂ ගණන් වටින software කැම්පස් එකේ ඉන්නකම් නිකන් පාවිච්චි කරන්න පුළුවන්. අවුට්ටරත් ඔන්න අවුරුද්දක් විතර පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා Autodesk student account එකක් හැදුවට පස්සේ ඔයාලට ගන්න පුළුවන් Autodesk එකෙන් හදන ගොඩක් වැදගත් software ගොඩක්. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම AutoCAD, Fusion 360, Revit ඒ වගේ software නිකම්ම ගන්න පුළුවන් original software දෙන්නේ මෙතන. තව දෙයක් කියන්න ඕන බොහෝ software වල පරණ version පවතින. ඒ කියන්නේ තමන්ගේ machine එක තමන්ගේ lap එක PC එක වැඩ කරන්නේ නැත්නම් ඒ තියෙන performance මදි නම් latest version එකට ඊට වඩා පරණ version නම් download කරන්න පුළුවන්. බොහෝ විට latest version එක ගන්න පුළුවන් නම් හොඳයි. ඉතින් මම මෙතන මෙන්නලා තියෙන Autodesk ලා හදලා තියෙන software set එකම වගේ අපිට ගන්න පුළුවන් student account එකක් හදුවොත් නිකන්. විශේෂයෙන්ම Fusion 360 වගේ software එකක් crack එකක් දාලා දුවන්න බෑ. ඒක අනිවාර්යෙන් online වැඩ කරන්න. එතකොට ඒ වගේකදී අපිට ඉගෙන ගන්න හරි දැන් කවදා හරි ඉගෙන ගන්නකම් ආයතනයකට ගියාට පස්සේ ඒ software original ඒවා තියෙන්න පුළුවන්. ඒ වුණාට ඉගෙන ගන්න කාලේට ඒක ඔරිජිනල් එකක් කරන් පාවිච්චි කරන්න බෑනේ. ඒ වුණාට මේ ස්ටුඩන්ට් account එකක් හදපුවාම ඒ වගේ එකක් පාවිච්චි කරන්න ලැබෙනවා කියන්නේ මාර chance එකක්. විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ කැම්පස් ගත්තාම බහුතරයක් Autodesk එකේ රෙජිස්ටර් කරලා තියෙන්නේ. එතකොට අපිට එතන වාත වෙන්න ඕනේ නැහැ. නිකන් ගිහිල්ලා අනම්මන විස්තර දාලා කෙලින්ම බොහෝ විට අපේ ඉන්ස්ටිටියුට් එකේ එතන තියෙනවා. අපි දැන් මම මේක කරන්නේ කොහොමද කියලා. මේකෙදී account එක හදන එක ගැන විතරක් නෙමෙයි අවධානය යොමු කරන්නේ. මේක එක්ක වැඩ කරද්දී මට සහ යාළුවන්ට ආපු ඔක්කොම ප්‍රශ්න ටික එකතු කරලා account එක හදලා ස්ටුඩන්ට් කෙනෙක් විදිහට account එක රෙජිස්ටර් කරලා downloading errors ඔක්කොම අයින් කරලා download කරන හැටිත් කියලා software එක install කරන හැටිත් කියලා ඊට පස්සේ අපි install කරගත්ත software එක අපේ account එකේ යොදාගෙන register කරන හැටිත් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. මුලින්ම ඕන වෙන දෙයක් තමයි legal document එකක් කියලා අවසානයේදී ඉල්ලනවා. ඒකින්ද කලින්ම ලෑස්ති කරලා තියාගන්න එක හොඳයි. මෙතනදී යාලා ඉල්ලන්නේ ලොකු දෙයක් නෙමෙයි. එයාලා ඉල්ලන්නේ අපි ඒ ආයතනයේ කියන්නේ අධ්‍යාපන ආයතනයේ සිසුවෙක් බවට සහතික කළ හැකි ලියකියවිල්ලක්. උදාහරණයක් විදිහට ශ්‍රී ලංකා කැම්පස් වල නම් ලේසියෙන්ම කරන්න තියෙන දේ ස්ටුඩන්ට් ID එක ගන්න. ඊට පස්සේ ඒකේ පැහැදිලි ෆොටෝ එකක් ගන්න. ඔෆිස් ලෙන්ස් වගේ එක්කෝ කැම් ස්කෑන් වගේ අර හොඳ කියන්නේ එකක් පාවිච්චි කරලා පැහැදිලි ෆොටෝ එකක් අරගෙන ඒක මැෂින් එකේ සේව් කරලා තියාගන්න. මේ දෙන්නේ මම එහෙම ගත්ත ස්ටුඩන්ට් ID එකේ ෆොටෝ එක මේක තියාගන්න ඕන මැෂින් එකේ. මොකද පස්සේ යාලා ඉල්ලනවා ඒක එතෙන්ට පාත වෙන්න ඕනේ. කලින් මේක මුලින්ම කරලා තියාගත්තාම හරි. අපි අධ්‍යාපන ආයතනයේ ස්ටුඩන්ට් කෙනෙක්ද කියලා දැනගන්න ඕනේ. හින්දා යාලා මේක අවුරුද්දෙන් අවුරුද්ද අලුත් කරන්න කියලා ඉල්ලනවා. ඉතින් මේක අරගෙන මැෂින් එකේ කොහෙද සේව් කරලා තියාගන්න එක වටිනවා. අපි බලමු මේක කරන්න කොහොමද කියලා. මුලින්ම Google එකට ගිහිල්ලා Autodesk කියලා ටයිප් කරන්න. ඊට පස්සේ මේ උඩින්ම ආපු ලින්ක් එක නෙමෙයි මෙතන මේ පල්ලෙහා තියෙන students and educators කියන ලින්ක් එක ඕපන් කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ page එකක් ඕපන් වෙනවා. මේකේ මේ උඩින් තියෙන sign in click කරන්න. ඊළඟට ඔයාලට මෙන්න මෙහෙම එකක් තමයි ඕපන් වෙන්නේ. මේකේ create account කියන එක දෙන්න. ඊට පස්සේ මේ දීලා තියෙන first name, second name, email එක ඒක confirm කරන්න කියනවා. ඊළඟට password එක ඒ ටික දීලා පුරවන්න තියෙන්නේ. මේ තියෙන ඒවා ටික fill කරාට පස්සේ I agree කියලා දීලා create account දෙන්න. මෙතන ඔයාලගේ මේක save කරගන්න තියලා කැමති නම් save කරගන්න එක තමයි හොඳ වැඩේ. ඊළඟට මෙන්න මේ වගේ window එකක් open වෙනවා. මේකේ මෙතන මේ thank you කියන එක tick එකක් දාලා මේක කියවලා බලන්න ඕන. ඊට පස්සේ මෙතන ශ්‍රී ලංකාවේ policy statement ගැන කතාවක් කරන්නේ. ඕන කියවලා බලන්න. ඊට පස්සේ done දෙන්න දෙන්නේ. ඊට පස්සේ ඔයාලට ඕපන් වෙන්නේ මෙන්න මේ වගේ page එකක්. මේක මොන වෙන්න පුළුවන් කාලෙන් කාලට වෙනස් වෙනවා. පල්ලයට ගිහිල්ලා ඕන බලන්න පුළුවන් ගණන් එහෙම දාලා දෙනවා. මේ තියෙන්නේ පට්ට ගණන් තියෙන්නේ ලක්ෂ 3ක් විතර වෙනවා වන්නේ. මේ රේට් එකට එනවා. තාම වැඩ ඉවර නෑ. ඊළඟට ඔයාලා Autodesk account එක හදන්න දුන්න email එක open කරගන්න. ඊට පස්සේ ඇවිල්ලා දෙනවා verify email එක verify කරන්න. මේකේ verify email කියන එක දෙන්න. අපි දැන් account එක හදලා තියෙන්නේ. ඉතින් මේක හින්දා මෙතන create account එකේ කෙලින්ම ඉස්සරහට යන්න තියෙන්නේ. email එක ගෙවුවා. ඊට පස්සේ password එක ගෙවුවා.
සයින් ඉන් වෙනවා. account verified කියලා message එක එනවා. මේක thank you කියලා done දෙන්න. හරි. දැන් ස්ටුඩන්ට් account එකෙන් ලොක් වෙලා තියෙන්නේ. දැන් මෙතන එයාලා අහනවා confirm කරන්න කියලා educational access එක. මේකේ get started click කරනවා. email එකේ password එක ගාලා ඉස්සරහට යන්න දෙන්නේ. මෙතන ඉඳන් තමයි ඔයා ස්ටුඩන්ට් කෙනෙක් කියලා විස්තර ගන්න පටන් ගන්නෙ. මුලින්ම මේ ටික ෆිල් කරන්න තියෙන්නේ. කන්ට්‍රී එක හද්දි පුරුද්දට වගේ යුනයිටඩ් ස්ටේට්ස් කියලා නම් දෙන්න එපා. අනිවාර්යයෙන්ම මේකේ කන්ට්‍රී එක අහන හැමතැනකම ශ්‍රී ලංකා කියලා දෙන්න. එඩියුකේෂන් රෝල් එක ස්ටුඩන්ට් කියලා දෙන්න. ඉන්ස්ටිටියුට් ටයිප් එක යුනිවර්සිටි කියන එක දෙන්න. ඊට පස්සේ date of birth ඊළඟට next. මෙතන තව විස්තර ටිකක් අහනවා. name of your educational institute කියලා මේකේ ටයිප් කරන්න දෙන්න. ඔයාලගේ යුනිවර්සිටි එක ටයිප් කරපුවම බොහෝ වෙන ලංකාවේ තියෙන ඔක්කොම යුනිවර්සිටි වගේ මේක රෙජිස්ටර් වෙලා තියෙන්නේ. ඒ හින්දා ඔයාලා මේකනවා මෙතන තියෙන එකක්ම තියෙන්න ඕන can't find the school ගිහිල්ලා යන්න උනොත් නම් ඒක වාතයක් බෝඩ් තියෙනවා. මම දැන් යුනිවර්සිටි ඔෆ් පේරාදෙනිය. ඊළඟට area of study architecture engineering construction enrolled from එකටයි graduate in මෙන්න මේ දෙකට දාලා වශයෙන් නගන් දෙන මේක හරියටම යාලා බලන්නේ. graduate in එක ටිකක් වැඩි කාලයක් දුන්නත් කමක් නැහැ. ඔබ හොවන්නේ නැහැ. ඊළඟට next. හරි. දැන් account එකේ වැඩ ටික ඉවරයි. continue කරන්න දෙන්නේ. ඊළඟට මේ page එකට වැඩේ තාම ඉවර නෑ. මෙයාලා කියනවා we still need to confirm your eligibility for educational access කියලා. අපි දැන් ඒ වැඩේත් ඉවර කරලා දාන්න යන්නේ. get started දෙන්න. මේ step එක නොකරත් ඔයාලට දවස් 14ක් යනකම් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ දවස් 14න් පස්සේ මේක confirm මේක දාන්න වෙනවා. ඉතින් මේක දැම්ම කරන එක ලේසි. මෙතන example දීලා තිනවා. අපි දැන් පාවිච්චි කරන්න යන්නේ මේ පල්ලෙහාම තියෙන එක මේ student ID එක. මෙතන drag and drop කරන්න තියෙන්නේ. අපි අර කලින් අරගත්ත එක මේකට දාන්න තියෙන්නේ. ඒකට කරන්න තියෙන්නේ අපි අර කලින් ගත්ත ෆොටෝ එක මෙතෙන්ට නිකන් drag කරලා දාන්න තියෙන්නේ. ඊට පස්සේ submit කරපුවාම ඒ වැඩේ හරි. ඔක්කොම වෙලා ඉවරයි. මෙන්න මේ මැසේජ් එක ටිකකින් එනවා. ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ස්ලෝ නම් ටිකක් කියලා යනවා. මේ මැසේජ් එක ආවට පස්සේ ඉතින් හරි you are confirmed. දැන් ඔයාලට මෙතනින් ගිහලා ඕනනම් software ගන්න පුළුවන්. මම දැන් මෙතන get Autodesk software වලට යනවා. අර කලින් කිව්වා වගේ මේ තියෙන්නේ ගන්න පුළුවන් software. ඕන එකක් ගන්න පුළුවන් මෙතනින්. මම දැන් ටග් ගාලා කියලා දෙන්න යන්නේ ආයෙ අර account එකට ගන්න ඕනොත් එහෙම කොහොමද යන්නේ කියලා. මුලින්ම Google එකට ගියා. ඊට පස්සේ Autodesk කියලා type කළා. ඊට පස්සේ මෙතන තියෙන student and educators එකෙන් ගියා. මෙන්න මෙතන මේ තියෙන sign in click කරන්න. that's it. සාමාන්‍ය වලට ඉස්සරහට යන්න දෙන්න. email එකේ password එක ගහලා හරි. ඔන්න ඔක තමයි ක්‍රමය. ආයේ යන්න ඕන නම් යන්න එහෙමයි. මෙතනින් අර sign in වුණාම සමහර වෙලාවට ආපහු යවනවා එක එක තැන් වල ආයේ කරකවනවා එහෙම.
මම දැන් මේ software එක install කරන්න හදන්නේ. මේකට ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි මුලින්ම මේ get product කියන එකට ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට මෙතන install කියලා පෙන්නනවා. මේ drop down menu එකෙන් පල්ලෙහාට ගියාම මෙතන option දෙකක් පෙන්නනවා. install download කියලා. මේ දෙකේ වෙනස මෙහෙමයි. අපි install කියන එක ක්ලික් කරොත් එහෙම වෙන්නේ මුලින්ම අපිට මෙගාබයිට් 10ක 15ක විතර පොඩි ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරනවා. ඊට පස්සේ අපි ඒක ඕපන් කරපුවාම ඒක හරහා ඉන්ටර්නෙට් එකෙන් software එක ඩවුන්ලෝඩ් වෙන ගමන් install වෙනවා. මෙතනදී වඩාත්ම හොඳ ඔප්ෂන් එක විදිහට මම නම් රෙකමන්ඩ් කරන්නේ ඩවුන්ලෝඩ් කරන එක. මොකද ඩවුන්ලෝඩ් කරද්දි වෙන්නේ සම්පූර්ණ software එකේ setup එකම අපේ machine එකට ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ අපි ඒක install කරලා අපිට අපේ account එකෙන් log වෙලා ඒක ලයිසන් කරගන්න තියෙන්නේ. එතකොට අපි කවදා හරි machine එක format කරත් යාළුවෙක් අපේ software එක ඉල්ලුවත් එතකොට එයාට ඒක දුන්න හැකි. ඒ කියන්නේ setup file එක සම්පූර්ණයෙන්ම තියෙනවා. මේක මෙතන තියෙන හොඳම ඔප්ෂන් එක උනාට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේක කරන්න ගියාම හුඟක් අය දැනගන්න තැනක් තියෙනවා. ඒක තමයි අපි මේ වෙබ්සයිට් එකට කලින් allow කරලා නැත්නම් multiple tabs open කරන්න කියලා browser එකෙන් දෙන්නේ නැහැ multiple tabs open කරන්න. මේක බොහෝ විට සිද්ධ වෙන්නේ ලොකු software වලට කියන්නේ Revit වගේ ගිගා 13ක් විතර ලොකු software එකකට නම් මේක වෙනවා AutoCAD වගේ එකකට නම් සාමාන්‍ය වෙන්නේ නැහැ. මේකේ වෙන්නේ මෙහෙමයි අපි මෙතන download කියලා දීපුවාම එකපාර tabs ගොඩක් open වෙනවා file ගොඩක් download වෙන්න පටන් ගන්නවා. එතකොට අපිට message එකක් එනවා multiple tabs open වුණා ඒකට ඒක block කරා කියලා. ඒ වගේම පල්ලෙහා එකක් download වෙනවා පේනවා. එතන තමයි case එක වෙන්නේ. එතකොට අපි හිතනවා software එක download වෙනවා කියලා. නමුත් software එකට අදාළ තව file ගොඩක් download වෙලා නැහැ. අවසාන install කරන්න ගියාම error message එකක් එනවා. මේකේ තව file තියෙනවා. ඒ ටික download වෙලා නැහැ. ඒකින්ද installing process එක ඉස්සරහට ගෙනියන්න බෑ කියලා. මම ඔයාලට ඒක කරලා පෙන්නන්නම්. අපි මෙතන download කෙනෙක් ක්ලික් කරාට පස්සේ මෙන්න මේ මෙතන උඩින් message එකක් එනවා pop up blocked කියලා. ඒ වගේම පල්ලෙහා software එකක් download වෙනවා කියලාත් පෙන්නනවා. අපි මේක දන්නේ නැතුව හිටියොත් වෙන්නේ මේක විතරක් download වෙලා අවසානයේ install කරන්න ගියාම තමයි case එක තේරෙන්න ගන්නේ. මේ option එක දීලා තියෙන්නේ ආරක්ෂාවට. Autodesk වගේ site එකකින් එහෙම ඉතින් අපිට ලොකු threat එකක් නැති හින්දා අපි දැන් මේ Autodesk site එකට විතරක් ඒක allow දෙන්න හදන්නේ. ඒකදී කරන්න තියෙන්නේ මේ link එක තියෙන තැනට ගිහිල්ලා www.autodesk.com කියලා ඒ com කියන එක ඉවර වෙන තැන ඉඳන් වම් පැත්තට තියෙන කොටස copy කරගන්නවා. ඊළඟට අලුතෙන් ටැබ් එකක් ඕපන් කරලා මේ දකුණු පැත්තේ උඩ තියෙන තිත් තුන ක්ලික් කරලා settings කියන එකට යන්න. ඊළඟට මෙතන තියෙන search bar එකේ pop කියලා type කරන්න. ඊළඟට මෙතන පල්ලෙහින් තියෙන මේ හතරවෙනියට වගේ තියෙන site settings කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේක පල්ලෙහාටම scroll කරපුවාම pop-ups කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. මෙතනට ආවට පස්සේ මෙතන මේ තියෙන මේ allow කියන එකට ගලින් තියෙන add එක ක්ලික් කරලා මෙතන අපි අර copy කරගෙන ආපු site එකේ link එක paste කරන්න. paste කරද්දී අකට slash එකක් එක්ක paste වෙයි. ඒක මගල දාලා add කරන්න. දැන් Autodesk site එක මේකට add වෙලා තියෙන්නේ. දැන් browser එකෙන් හිට දෙනවා multiple tabs open කරන්න එකපාර. ඒ site එකට විතරයි. දැන් අපි අර මුලින් open කරන් ඉඳි tab එකට ගිහලා සාමාන්‍ය පරිදි මෙතන මේ තියෙන drop down menu එක වලහට දාලා download කියන එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති tabs ගොඩක් open වෙලා file ගොඩක් download වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ දැන් ඒ අවුල නැහැ. දැන් downloads එකට ගිහිල්ලා බැලුවොත් එහෙම ඔයාලට පේනවා මෙතන file ගොඩක් download වෙනවා. මේක ඇවිල්ලා ගිගා 11 විතර software එකක් ඒ වගේ ලොකු software download කරත් තමයි මේක case එක එන්නේ. මම කලින් download කරලා දෙනවා AutoCAD එක. ඊට පස්සේ Fusion 360 වගේ එකට නම් ඔය case එක ආවේ නැහැ. මේ වගේ ලොකු software එකකට තමයි ඕක එන්නේ සාමාන්‍යයෙන්. දෙයක් කියලා දෙනකොට ඒක වඩ පිට ඔක්කොම කියලා දෙන්න ඕන. නැත්නම් පස්සේ කවදා හරි ඔයාලා හිර වෙයි කියලා තමයි මේ කැලලත් කියලා දුන්නේ. ඔයාලා AutoCAD Fusion 360 වගේ download කරනවා වුණත් මේක කරලා තියන්න. එතකොට මතු ආරක්ෂාවට හොඳයි. නැත්නම් ඔයාලා හිතනවා ඔක්කොම download වෙනවා කියලා බැලින් නම් download වෙලා නැහැ. ඊට පස්සේ error message එනවා install කරන්න ගියාම මේ වගේ බාත වෙන්නේ නැතුව කලින්ම මේක කරලා තියාගත්තාම හොඳයි. AutoCAD වගේ software වල නම් මේ පරණ version ගන්න පුළුවන්. මෙතන මේ තියෙන drop down menu එක පහළට open කරපුවාම ඔයාලට පේනවා ඇති මෙතන පරණ version උත් තියෙනවා. හරි software එක download කරගත්තට පස්සේ මෙන්න මේ තමයි මේ වගේ icon එකක් තමයි පෙන්වන්නේ. මේක සාමාන්‍ය විදිහටම install කරන්න යන්න මට මේක පෙන්වන්න ඕන ඔයාලට install කරන හැටි නෙමෙයි. install කරලා අවසානයේ අපි අදාගත්ත student account එකෙන් මේක register කරන හැටි සාමාන්‍ය විදිහට මම මේ process එක ගෙනියනවා. මෙතන install කියන එක දෙන්න දෙන්නේ install on this computer. මෙතන country එක ශ්‍රී ලංකා කියලා දෙන්න.
ඒක ඕන කියවලා බලලා ඇක්සෙප්ට් කරන්න. ලොකේෂන් එක වෙනස් කරන්න පුළුවන් මෙතනින් ඩිස්ක් ස්පේස් එක මෙච්චරක් යනවා. ලැන්ග්වේජ් එක වෙනස් කරන්න පුළුවන්. ලැන්ග්වේජ් එක ඉංග්‍රීසි වෙන දෙන්නේ. ඊළඟට ඉන්ස්ටෝල් දෙන්න තියෙන්නේ. දැන් බලන් ඉන්න තියෙන්නේ. මේ ටික ඉන්ස්ටෝල් වෙලා ඉවරයි දැන්. ඕනනම් අපිට ඇප් එක දැන් ඕපන් කරගන්න පුළුවන්. launch now දීලා නැත්තම් පස්සෙම පුළුවන්. සොෆ්ට්වෙයාර් එක ඕපන් කරලා ටික වෙලාවකින් මෙහෙම එකක් එයි මේක රෙජිස්ටර් කරන්න කියලා. එතන සමහර වෙලාවට වැඩේ එතන සීරියල් නම්බර් එකක් ගහන්න කියලා. එතන ඔප්ෂන් එකක් අනිවාර්යයෙන්ම තියෙනවා sign in වෙන්න කියලා. ඒ තමන්ගේ account එකෙන් sign in වුණාම හරි. මෙතනදී කරන්න තියෙන්නේ මේක sign in option එක ගත්තා. ඊළඟට සාමාන්‍ය පරිදි email එකයි password එකයි ගහලා sign in වුණාම ඔයාලගේ software එක active වෙනවා. මේ ෆෝන් එකට කෝඩ් එකක් යනවා එකක් આવොත් මේක ගැන හිතන්න එපා use another method කියන එක ක්ලික් කරන්න. එයාලා මෙතනදී කියන්නේ අපේ email එකට කෝඩ් එකක් යනවා කියලා send code කියන එක ක්ලික් කරන්න. දැන් ඔයාගේ Gmail account එක open කරලා බලන්න mail එකක් ඇවිල්ලා තියෙ Autodesk එකෙන්. ඒ mail එක open කරලා බලන්න කෝඩ් එක ඇවිල්ලා තියෙන්නේ. එතනේ තියෙන ඉලක්කම් 6ක් වගේ තියෙන කෝඩ් එක මතක තියාගෙන ගිහිල්ලා අතන type කරන්න තියෙන්නේ. කෝඩ් එක type කරලා ඉවරනාට පස්සේ verify කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ verifying කියලා වැටලා verify වුණාට පස්සේ දැන් හරි අවුලක් නැහැ. දැන් software එක register වෙලා තියෙන්නේ. මේ වගේ දිනදා වැඩ කරගෙන යනකොට තව අවශ්‍යයි කියලා හිතන දේ තියෙනවා නම් වීඩියෝ එක කරලා දාන්න. channel එක subscribe කරලා තියාගන්න. Thank you.